ඔබ මේ දකින්නේ වෙන කිසිවක් නෙමෙයි. ඔබ අපිට පරිස්සමට ගෙනත් දීපු ද්‍රව්‍ය තමයි අපි තාමත් සුරක්ෂිතව ජනතාවට ආහාර පිසීම සඳහා මේ මොහොතේදී රැගෙන යන්නේ. බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගනිමින් අවතන් වෙච්ච අපේම ජනතාව වෙත රැගෙන යන අවස්ථාව තමයි මේ වෙද්දී ඔබ දකින්නේ. ඔබට ආරාධනා කරනවා, තවමත් ඔබට අවස්ථාව තිබෙනවා මේ රුදුරු ජල කඳට එරෙහිව මහා මිනිස් පවුර ගොඩනැගීම සඳහා දායක වෙන්න. මනුසත් දෙරණ ඩයලොග් ආසියාටා සමග ටීවී දෙරණ ප්‍රධාන කාර්යාලයට ඔබට ඇති හැකි පමණින් ද්‍රව්‍ය ගෙනවිත් බාර දෙන්න. මනුසත් දෙරණ ඩයලොග් සහන ක්‍රියාන්විතය මගින් පීඩාවට පත් ජනතාව වෙත සහන ද්‍රව්‍යාධාර බෙදා දීම මෙලෙස සිදු කෙරුණා. ඩයලොග් මනුසත් දෙරණ අද දවසේ කොළොන්නාව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයටත් ඔවුන්ගේ සහයෝගය අපට දෙන්න ඇවිල්ලා තියෙනවා. මේ කරපු ක්‍රියාන්විතයට මගේ උත්තමාචාරය සහ මගේ ආදර අවංක ස්තුතිය පළ කරන්න කැමතියි. අපි මේ හැම දෙනාම අසරණ වෙච්ච වෙලාවේ මනුසත් දෙරණ ඩයලොග් ආයතනයෙනුයි ඒ උදව් උපකාර කරාට ගොඩාක් පින් සිද්ධ වෙන වැඩක්. සාමාන්‍ය ජනතාව හැටියට අපිට ඒක හදවතටම දැනුණා මේ කරන උදව්ව. මනුසත් දෙරණ සහ ඩයලොග් ආයතනයට ගම වෙනුවෙන් අපේ ස්තුතිය සහ අපේ කෘතඥතාවය පුද කරනවා. අද දෙරණත් එක්ක අපි එකතු වෙලා මේ ඒගොල්ලන්ගේ මේ සහන යාත්‍රා වැඩසටහනත් එක්ක අපි අද එකතු වෙලායි මේ දේ කරන්නේ. ඉතින් ගොඩක් ස්තුතියි දෙරණටත්, මොකද අපිට හරි තැන අපිට අයිඩෙන්ටිෆයි කරලා දීලා තියෙනවා මේක ලැබෙන්න ඕන මිනිස්සු කවුද කියලා.